සියලු දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ SF Solution YouTube channel එකෙන් ගෙන තවත් එක වීඩියෝ එකක් එක්ක. ඉතින් මම මේ අලුත් වීඩියෝ සීරීස් එකක් තමයි අරන් ඉන්නේ. ඉතින් මේ වීඩියෝ සීරීස් එකෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ Autocad කියන software එක ගැන. මම ඊට කලින් SketchUp කියන software එක ගැන tutorials ගොඩක් මම channel එකේ කරලා තියෙනවා. ඔයගොල්ලෝ බලන්නේ නැත්නම් මගේ channel එකට ගිහිල්ලා නැත්නම් YouTube එකට ගිහිල්ලා SF Solution SketchUp කියලා search කරලා දැම්මොත් එහෙම මම කරපු SketchUp ගැන කරපු ඔක්කොම tutorials බලන්න පුළුවන්. ඉතින් මේ tutorial series එකේ මම ඔයගොල්ලන්ට දෙන්න බලාපොරොත්තු වෙන්නේ Autocad කියන software එක ගැන. ඉතින් මේ software එක ගොඩක් පාවිච්චි කරන්නේ drawings කරන අය. ඒ කියන්නේ drawings කිව්වේ ගොඩක් වෙලාවට house planning ඒ වගේම වෙනත් drawing කරන කට්ටිය තමයි ගොඩක් වෙලාවට මේ software එක පාවිච්චි කරන්නේ. අපි ගත්තොත් එහෙම ඉතින් house plan අඳින කෙනෙක් වගේ නම් ඒ වගේම engineer කෙනෙක් වගේ නම් මේ කියන හැමෝම වගේ මේ AutoCAD කියන software එක පාවිච්චි කරනවා. මේකට හේතුව තමයි මේ AutoCAD කියන software එක මේ ශාස්ත්‍රවල හැම එකම වැඩ කරන කෙනෙකුට ගොඩක් වැදගත් වෙන software එකක්. මේ CAD කියන software series එකේ තියෙන drawings කරන්න ලේසිම software එකක් විදිහට තමයි මේ AutoCAD කියන software එක හඳුන්වලා තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් house planning වගේ යන කෙනෙකුට එහෙමත් නැත්නම් plan හදන කෙනෙකුට අපි කිව්වොත් එහෙම civil drawing කරන කෙනෙකුට මේ වගේ ඕන ශාස්ත්‍රයක වැඩ කරන කෙනෙකුට මේ software එකෙන් වැඩ ගන්න පුළුවන්. ඉතින් මගේ YouTube channel එකෙන් මම ගොඩක් ඔයගොල්ලන්ට කියලා දෙන්නේ house planning එහෙමත් නැත්නම් architectural drawings කරන්න කොහොමද කියලා. ඉතින් මේ පැත්තට තමයි වැඩිපුර මම මේ software එක පාවිච්චි කරන්නේ. මේ software එකෙන් කොහොමද house plan එකක් වගේ එකක් අඳින්නේ කියලා තමයි මේ video tutorial එකෙන් මේ video series එකෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි මේ software එක ගැන ගත්තොත් එහෙම මේ AutoCAD කියන software එක Autodesk කියන ආයතනයෙන් තමයි introduce කරලා දෙන්නේ. ඉතින් මේ AutoCAD කියන software එක 1982 තමයි පළවෙනියටම PC වලට release කරලා තියෙන්නේ. ඉතින් මේ software එකෙන් අපිට 2D drawing ඒ වගේම 3D drawing කියන මෙන්න මේ දෙකම සිද්ධ කරන්න පුළුවන්. මේකේ තව software ගොඩක් තියෙනවා. Autodesk සමාගමෙන් දෙන software ගොඩක් තියෙනවා. Autodesk Inventor, SolidWorks ඒ වගේම Revit මේ වගේ ගොඩක් software තියෙනවා. ඒ වගේම AutoCAD Architectural කියන software එකක් තියෙනවා. ඒක house planning වලට විතරක්ම සීමා වෙච්ච එකක්. මේ මම දැනට ඔයගොල්ලන්ට මේ review කරන software එක මේ ඕන කෙනෙකුට පාවිච්චි කරන්න පුළුවන්. ඕන කෙනෙකුට drawing කරන්න පුළුවන්. ඉතින් මේ software එක ගැන තමයි මම කියලා දෙන්නේ. ඉතින් මම මේ කතා කරන software එකේ මේ AutoCAD කියන version එකේ mechanical drawing කරන්න පුළුවන්. ඒ වගේම electrical drawing කරන්න පුළුවන්. මේ වගේ ගොඩක් architectural drawing කරන්න පුළුවන්. මේ වගේ ගොඩක් ශාස්ත්‍රවල වැඩ කරන කට්ටියට ඔයගොල්ලන්ට මේ පේන තියෙන software එකෙන් වැඩ කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් CAD කියන වචනේ තේරුම ගත්තොත් එහෙම CAD කියන්නේ computer aided drafting කියන එක. ඉතින් ඒ කියන්නේ සාමාන්‍ය draft එකක්. එහෙමත් නැත්නම් draft එකක්. සාමාන්‍ය draft එකක් හඳගන්න මේ software එකෙන් අපිට පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ පේන්නේ මේ AutoCAD කියන software එකේ UI එක. UI එක කියන්නේ user interface එක. ඉතින් ඔයගොල්ලන්ට බලන්න මෙතනින් බලා ගන්න පුළුවන් get started කියලා වැටලා තියෙනවා. standard drawing කියලා. ඉතින් මෙතනින් open files ඒ වගේම open sheet මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. මෙතනින් අපිට recent document පෙන්නනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතනින් recent document පෙන්නනවා. ඒ කියන්නේ මම දැනට වැඩ කරලා තියෙන documents ඔක්කොම මෙතනින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ software එක ගත්තයින් පස්සේ අපිට මෙන්න මේ වගේ මෙතන plus mark එක බලා ගන්න පුළුවන්. මේ plus mark උඩ ක්ලික් කරපුවාම
මේ ප්ලස් මාක් එක උඩ අපි මේ විදිහට ක්ලික් කරපුවාම මේ විදිහට අපිට අලුත් ඩ්‍රෝවින් එකක් ඕපන් වෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ මේ version එකේ AutoCAD 2017 version එක තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මේ version එකේදී අපිට මේ වගේ ෆයිල්ස් කීපයක් ඕපන් කරගෙන වැඩ කරන්න පුළුවන්. ඉතින් පරණ software AutoCAD version වල නම් මේ පහසුකම තිබෙන්නේ නැහැ. ඉතින් මේකට අපි කියනවා multiple document interface එකක් කියලා. මේ වගේ ෆයිල් කීපයක් ඕපන් කරන් වැඩ කරන්න පුළුවන් එක multiple interface document එකක් කියලා කියනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ කළු පාටින් පේන්නේ මේකේ drawing area එක. ඉතින් මෙතනින් අපිට මෙහෙම grid එකක් දාගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා දැන් grid එකක් වටනවා. මේ විදිහට අපිට grid එකක් දාගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා දැන් මෙතන මේ විදිහට grid එකක් තියෙනවා. අපිට ඕන නම් ඒ grid එක ඔෆ් කරගන්න පුළුවන්. ඉතින් මම මේවා ගැන ඔයගොල්ලන්ට ඉස්සරහට කියලා දෙන්නම්. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මේ මෙතනින් පේනවා මේ type command කියලා මේ විදිහට ඔයගොල්ලන්ට පේනවා දැන් මේ type command කියලා මෙතනින් පෙන්නලා තියෙනවා. ඉතින් ඒකට අපි කියන්නේ command panel එක කියලා. ඉතින් එතනින් අපි දෙන ඕනි command එකක් මේ software එක ගන්නවා. අපි දෙන command එකේ විදිහට තමයි වැඩ කරන්නේ. ඔයගොල්ලන්ට ඒ command line එකට පල්ලෙහාම බලා ගන්න පුළුවන්. command panel එකට පල්ලෙහාම බලා ගන්න පුළුවන්. model space එක කියලා තියෙනවා. අපි වැඩ කරන්නේ model space එකේ. ඉතින් මෙතන ගියන් පස්සේ මේක තමයි layout space එක කියලා කියන්නේ. ඉතින් මේ වගේ layout අපිට ගොඩක් ඕපන් කරගන්න පුළුවන්. ඉස්සරහට මම කියලා දෙන්නම් මොනවද මේ layout කියන්නේ කියලා. අයිය අපිට layout ඕනේ වෙන්නේ. මේ හැම දෙයක් ගැන මම ඉස්සරහට කියලා දෙන්නම්. අද ඕගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් මම කියලා දෙන්නේ පොඩ්ඩක් මේ AutoCAD software එක මොකක්ද කොහොමද මේ software එකේ වැඩ කරන්නේ කියන ඒ වගේ දේවල් පොඩි දේවල් ටිකක් තමයි ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. ඉදිරි වීඩියෝ වලදී මම ඔයගොල්ලන්ට කියලා දෙනවා කොහොමද මේකේ සම්පූර්ණ 2D 3D drawing එකක් කරන්න කියලා සම්පූර්ණම මේ වීඩියෝ පාඩම් මාලාවෙන් ඔයගොල්ලන්ට මම කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි දන්නවා දැන් අපි සාමාන්‍යයෙන් mouse එක මේ වෙන තැනකට ගෙනිච්චොත් අපිට mouse එක මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. නමුත් අපි AutoCAD software එකට mouse එක මේ විදිහට ගෙනාවෙන් පස්සේ මේ mouse එක වෙනස් වෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේකට අපි කියන්නේ crosshair එකක් කියලා. ඉතින් මේ mouse cursor එකට අපි crosshair එකක් කියලා කියනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ software එකේ උඩින් බලා ගන්න පුළුවන්. මේ software එකේ logo එක මේ විදිහට වැටලා එතනින් අපිට මේ විදිහට දීලා තියෙනවා. ඉතින් මේක අපිට කොහොමද file එක save කරන්නේ, import කරන්නේ, export කරන්නේ, publish කරන්නේ, print කරන්නේ කොහොමද හැම දෙයක් ගැන ඔයගොල්ලන්ට විස්තර දීලා තියෙනවා. ඒ වගේම මෙතනින් උඩින් අපිට වෙනම toolbar එකක් තියෙනවා. ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන්. ඔය යටින් තව වෙනම tab වගේ තියෙන toolbar එකක් තියෙනවා. ඉතින් මේ toolbar වල තියෙන හැම දෙයක් ගැනම එකින් එකට ඔයගොල්ලන්ට මම කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා ඉදිරි වීඩියෝ වලදී. අද මම ඔයගොල්ලන්ට පැහැදිලි කිරීමක් විතරයි මේ වීඩියෝ එකෙන් කරන්නේ. ඒ වගේම තමයි මේ පැත්තෙම තව toolbar එකක් තියෙනවා. මේ කළු පාට කොටසට අපි workspace එක කියලා කියනවා. ඉතින් තව යටත් toolbar එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේ toolbars ඔක්කොම දැක්කයි කියලා එකපාරටම බය වෙන්න software එක ඉගෙන ගන්න අමාරුයි කියලා හිතන්න එපා. එහෙම දෙයක් නැහැ. මේ software එක ඉගෙන ගන්න ගොඩක් easy. ගොඩක් easy-යෙන් මේක drawing කරන්න පුළුවන්. හරිම පහසුයි. ඉතින් මම ඔයගොල්ලන්ට step එක කොහොමද මේ software එකේ drawing කරන්න කියලා අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඉතින් අදට මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ විතරයි. ඔයගොල්ලෝ මේ වීඩියෝ සීරීස් එකට එකතු වෙන්න කැමති නම් දැන්ම අපේ YouTube channel එක subscribe කරගන්න. AutoCAD software එක Revit, SketchUp, ඒ වගේම Photoshop, ඒ වගේ ගොඩක් softwares ගැන tutorials ඉදිරියේදී මම කරන්න බලාපොරොත්තු වෙනවා. හැම සබ්ජෙක්ට් එක වීඩියෝ දෙකක් වගේ අප්ලෝඩ් කරනවා. ඔයගොල්ලෝ තාම අපේ channel එක එකතු නැත්නම් subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක තව කෙනෙකුට බලන්න හොඳයි කියලා හිතනවා නම් social media වල share කරන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ like කරලා දාන්න එපා. එහෙමනම් අපි දෙන්න අලුත් වීඩියෝ එකකින් ඉස්සරහට හම්බ වෙමු.